හෙලෝ ගයිස්, ඔන්න ලස්සන ලස්සන කේක් වීඩියෝත් එක්ක මං ආවේ. මේ කේක් එක පිටිපස්සේ ලොකු කතාවක් තියෙනවා. එක්කොත් මේ කේක් එක ඕඩර් කරේ පුතා තමයි ඔයාගේ අම්මට ඕඩර් කරලා තිබ්බේ. එතකොට මේ පුතා ඇත්තටම කිව්වොත් කොච්චර බලලා බලලා කිව්වා කියලා කිව්වොත් මේ පාට එන්න ඕනේ, මේ රිබන් කේක් එක එන්න ඕනේ ඇතුලේ. ඊට පස්සේ අයිසිං මල් වලින් පාට, මල් කොච්චර මල් ප්‍රමාණයක් ඕනේද, ඒ ටොපර් එක කොතනට එන්න ඔක්කොම බලලා බලලා කිව්වා. ඇත්තටම එහෙම කියනකොට ඒක ලස්සනට ඒ විදිහටම හදලා දෙන්නත් පුළුවන් වුණා. ඉතින් මං ඒ විදිහටම ෆිනිෂ් කරලා දුන්නා. එයාත් සතුටුයි කිව්වා. ඒ වගේම කේක් එකත් රසයි කිව්වා. අම්මත් ආස වුණාලු. එහෙනම් මේ කේක් එක කේක් ෆොටෝස් මං දාලා තියෙන්නේ. කලින් ෆොටෝස් දැම්මා. එඩිට් කරලා දාන්න තමයි පොඩ්ඩක් පරක්කු වුණේ. හොඳට මේ කේක් එක බලලා කේක් එක ලස්සනයි නම් ලයික් එකක් දාන්න. ඒ වගේම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් තවත් ලස්සන කේක් වීඩියෝත් එක්ක ආපහු හමු වෙමු.